දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. කොහොමද ඔයාලට මම අද ආවේ අලුත්ම වීඩියෝ එකක් අරගෙන. මම ඔයාලට කිව්වා කලින් අපේ ත්‍රිවිල් එකේ එපිසෝඩ් වලින් පස්සේ ඔයාලට ටින්කර් කරන විදිය ගැන කියලා දෙනවා කියලා. එතකොට අපි බලමු අද මොනවද තියෙන්නේ ප්ලාන්ට් අපිට ටින්කර් කරන්න පුළුවන්. එතකොට මොන වගේ ප්ලාන්ට්ද, මොන වගේ තැම් වලටද පාවිච්චි වෙන්නේ, එතකොට අපිට පහසුම දේ මොනවද, ලාභම දේ මොනවද, ඒක නිසා අපි බලමු කොහොමද ඒවා පාවිච්චි කරන්නේ. අපි එන වීඩියෝ එකට යන්න. හරි, දැන් මෙතන තියෙනවා අපිට ටිග් වෙල්ඩින් ප්ලාන්ට් එක. මේකේ ටික් ටෝච් එක මේ විදිහට තමයි තියෙන්නේ. සෙරමික් නොසල් එකක් එක්ක ටන්ස්ටන්, මේකේ ඉවරලා ටන්ස්ටන් ටිප් එකක් තියෙනවා. මේකත් එක්ක පාවිච්චි කරන්නේ අපි හැම වෙලාවෙම ආගන් එක. මේ තියෙන ආගන් එක, ආගන් රෙගියුලේටරේ ඔයාලට බලන්න පුළුවන්. මේ තින්නේ ආගන් රෙගියුලේටර් එක. එතකොට මේ ප්ලාන්ට් එකෙන් අපි ගොඩක් වෙලාවට කරන්නේ සුදු යකඩ වගේ දේවල් පාස්සන එක තමයි. මේකට සුදු යකඩ, යකඩ, පිත්තල, තඹ ඒවා මේ වෙල්ඩින් කරන්න පුළුවන්. ඇලුමිනියම් වෙල්ඩින් කරන්න බෑ මේ ප්ලාන්ට් එකේ. ඒ වුණාට ටිග් වෙල්ඩින් ප්ලාන්ට් තියෙනවා. ඇලුමිනියමුත් වෙල්ඩින් කරන්න පුළුවන් ප්ලාන්ට්. මේකේ ඔප්ෂන් තියෙනවා. මේකේ මේ ස්කුවයර් වේව් තියෙන ප්ලාන්ට් එකක් තමයි මේක. මේකේ මේ තියෙනවා ආර්ක් ෆෝස් එක, ඉන්ඩක්ටන්ස් එක දෙක අපිට බැලන්ස් කරන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා තව ප්ලාන්ට් එකක්. මේක තමයි මිග් වෙල්ඩින් ප්ලාන්ට් එක. මම පාවිච්චි කරන්නේ මෙතන මැක් මිග් 180B කියන ඉවරලා මොඩල් එකේ ප්ලාන්ට් එකක්. මේකේ තියෙනවා මික් කරන්ට් එක, වෝල්ටේජ්, වෙල්ඩින් වෝල්ටේජ් එක, ඉන්ඩක්ටන්ස් එක. මේ තුන තමයි මේකේ කන්ට්‍රෝල් කරන්න තියෙන්නේ. මේකේ ඉන්ඩක්ටන්ස් එකෙන් වෙල්ඩින් වෙන ගැඹුර, මේකේ කොච්චර මේ ප්‍රමාණයක්, කියන්නේ වෙල්ඩින් කිරීමේ හැකියාව මික් වෝල්ටේජ් එකෙන්, මේ මික් මික් කරන්ට් එකෙන් ඉවරලා මේකෙන් නම් මේකේ කන්ට්‍රෝල් වෙන්නේ ඉවරලා මේ අපේ ඇතුලේ ෆිලින් රොඩ් එකේ එන ෆිලින් රීල් එකේ එන ස්පීඩ් එක තමයි මේකෙන් නම් කන්ට්‍රෝල් වෙන්නේ. මේක සමහරක් වෙන ප්ලාන්ට් වල ඉවරලා වෙන මොන මික් කරන්ට් එකේ වෙන මොන හරි ඔප්ෂන් නැති මේකේ තියෙන එක. මේකේ අපි පාවිච්චි කරන්නේ කාබන් ඩයොක්සයිඩ් ටැංක් එක. මේ තියෙන කාබන් ඩයොක්සයිඩ් රෙගුලේටර් එක, මේ කාබන් ඩයොක්සයිඩ් බොටල් එක මම හැසිරවීම පහසු උදෙසායි වෙලා පොඩි බාගේ බෝතල් දෙකක් තමයි. මේකේ මික් ටෝච්, මිග්ගේ ටෝච් එක තියෙන මේ විදිහට තමයි. මේකේ ඇතුලෙන් තමයි මේ ඕගොල්ලන්ට පේනවා ඇති. මේක ඇතුලෙන් තමයි විලින් රොඩ් එක එන්නේ, විලින් රීල් එක. මේ විදිහට තමයි මේකේ. මේ තියෙන්නේ ඔක්සිජන් වෙල්ඩින් කරනකොට අපි යූස් කරන ඔක්සිජන් බොටල් එක. මේකේ මේ ඔක්සිජන් වෙල්ඩින් රෙගියුලේටර් එක. මෙතනින් එක හෝස් එකක් එනවා. ඒ වගේම මම ඇස්ටිලින් ටැංක් එකක් නෙවෙයි පාවිච්චි කරන්නේ. මං ඇස්ලින් මේ හදාගන්නේ කාබයිට් වලින්. කාබයිට් ටැංකියක් තමයි මම පාවිච්චි කරන්නේ. මේකට කාබයිට් දාලා වතුර දාලා මික්ස් කරාම මේ ටැංකිය පොඩ්ඩක් ඉස්සුවෙන් පස්සේ තමයි ඇස්ටිලින් වායුව හැදිලා මේක දිගේ ඇවිල්ලා මේකේ ස්ටොක් වෙලා තියෙනවා. ඊට පස්සේ ඉවරලා මේ අපිට මේ වැල් එක ඇරලා ඉවරලා ඇස්ලින් වායුව ගන්න පුළුවන්. අපි බලමු මේකේ ටෝච් එක කොහොමද තියෙන්නේ කියලා. ඔක්සිජන් වෙල්ඩින් ටෝච් එක තියෙන මේ විදිහට. මේකේ ඇස්ලින් කන්ට්‍රෝල් කරන වැල් එක තියෙන රතු පාටින්. ඒ වගේම ඔක්සිජන් වෙල්ඩින් කරන වැල්, ඔක්සිජන් ගෑස් එකේ රෙගියුලේට් කරන වැල් එක තියෙන නිල් පාටින්. මේකේ ඇස්ලින් මේ ගෑස් එක ඇරෙන්නේ වමට. ඔක්සිජන් එකේ ගෑස් එක ඇරෙන්නේ බලන්න වම් අතටමයි. මේ විදිහට තමයි තියෙන්නේ. මේකේ මේ තියෙන්නේ ඔක්සිජන් වෙල්ඩින් ටෝච් එක. මේ විදිහට තමයි තියෙන්නේ. මේකේ ටිප් වල සයිසස් තියෙනවා, එක එක සයිසස්. ඔගලොන්ට බලන්න පුළුවන් මේකේ සයිස් එක. මෙතන පේන තියෙනවා චූටියට සයිස් දෙක පේනවා ඇති. මේකේ ටිප් එකේ සයිස් එක වෙනස් කරන්න පුළුවන්. මේකේ ඇසිටිලීන් කන්ට්‍රෝල් කරන වැල් එක රතු පාටත්, ඔක්සිජන් කන්ට්‍රෝල් කරන වැල් එක නිල් පාටත් තමයි. මුලින්ම අපි බලමු ඔක්සිජන් වෙල්ඩින් කරන්නේ කොහොමද කියලා. මේකේ මේ වැල් එක ඇරියට පස්සේ ඕගොල්ලොන්ට පේනවා මේකේ පෙන්වනවා ෆුල් ටැංක් එකේ බාර් ගාන. මේකේ මම ටිකක් පාවිච්චි කළා. දැන් අඩු වෙලා තින්නේ මේක බාත් 200ක් එනවා. 200 භාගයක් වගේ තමයි තියෙන්නේ. මේකේ තියෙන අපිට මේ මෙතන රෙගියුලේට් කරන්න පුළුවන්.
මේ අඩු වැඩි කරන්න පුළුවන් මේ අපිට අපි ටෝච් එකට පාවිච්චි කරන ප්‍රෙෂර් එක මෙතනින් අපි බලමු වෙල්ඩින් කරගෙන අපි මෙතනදී මේකේ මුලින්ම මේකේ මේ ඇසිටින් වායුව ටිකක් මේකෙන් නිදහස් කරගන්න මේ ටිප් එකේ රොඩු නැහැ කියලා ඉවරල අපි තහවුරු කරගන්න ඕන රොඩු නැති නැතුව තමයි තියෙන්න ඕන මේක නැත්තම් ඉවරල මේ කරන්ට් එක ආයේ මේ මේ ගෑස් එකකින් එන මේ මේ ෆ්ලේම් එක මේ මෙතනින් මේවට මේවට පැනලා ආයේ ආපස්සට යන්න පුළුවන් බ්ලොක් මොන හරි තිබ්බොත් අපි බලමු මේක පත්තු කරගන්න කොහොමද කියලා දැන් අපි මේක පත්තු කරගත්තා මේක පත්තු කරගෙන මේකේ දැන් මේකේ කහපාට දැල්ලක් තමයි එන්නේ මේ ගොඩක් දැලි තියෙන කහපාට දැල්ලක් මේකට අපි ඔක්සිජන් මේකෙන් ඇඩ් කරගත්තාම අපිට මේ හොඳ නිල් පාට දැල්ලක් බලා ගන්න පුළුවන් මේකේ ඕගොල්ලන්ට පේනවද දන්නේ මම ફોકસ කරන්න මේකේ මේ දැල්වල් දෙකක් තියෙනවා පේනවද දන්නේ සුදු පාට මැද්ද එකයි නිල් පාට එළියෙන් එකයි මේක අපිට මේ ඔක්සිජන් අඩු වැඩි කරනකොට මේක ලොකු පොඩි වෙනවා ඊට පස්සේ මේ දෙක අතරෙත් මේ දෙක අතරෙත් මැද්දේ මේ මැද්දෙන් ටිකක් තද නිල් පාට දැල්ලක් තියෙනවා ඒත් එක්කම එතනින් එහාට තමයි සුදු පාට දැල්ල තියෙන්නේ මේ මැද්දේ තියෙන තද නිල් පාට දැල්ලයි සුදු පාට දැල්ලයි එක එක තැනකට ගන්න ඕන මම හරියට ફોકસ කරලා දෙන්නම් ඔයගොල්ලොන්ට පේනවා ඇති මැද්දේ දැල්ල මේ සුදු පාට දැල්ල පොඩි වෙලා මේක ගානකට ආවා මැද්දේ තියෙන චූටි ඔයගොල්ලන්ට පේනවා ඇති චූටි පොයින්ට් එකක් හැදිලා තියෙනවා ලස්සනට මේක තමයි පාස්සන්න පුළුවන් දැල්ල මේකෙන් තමයි පාස්සන්නේ අපි අපි බලමු තහඩුවක් පාස්ස ගන්න කොහොමද කියලා මේ විදිහට මං තහඩු ගෑලි දෙකක් තියාගෙන තිනවා මේක රතු පාට වීමක් වෙනවා අපිට පේන ඇති රතු පාට වෙලා මේක පෑ අපිට මේක ඇසිටිලින් ඔෆ් කරාම ඔෆ් කරගන්න පුළුවන් දැන් ඔයාලට මම පෙන්නන්නම් මේකේ පෑස්සලා තියෙන විදිහ මේ මම වෙල්ඩින් රොඩ් එකක් පාවිච්චි කරන්නේ නැතුව මේකේ පෑස්සුවේ මේකට හේතු කරගත්තට පස්සේ ඉවරලා ගානට ඔයගොල්ලන්ට රොඩ් එකක් නැතුව උනත් පාස්ස ගන්න පුළුවන් හැබැයි මේ මෙතනින් එහාට ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තහඩු දෙක පළල් වෙලා තිනවා ඒ වගේම තහඩු දෙක ඇද වෙලා තිනවා මේ මෙහෙම මෙහෙම තහඩු දෙක පොඩ්ඩක් ඇද වෙලා තිනවා මේ ප්ලාන්ට් එකේ තියෙන අපිට ලොකුම අවාසිය තමයි මේ තහඩුව ගොඩාක් රත් වීමකට භාජනය වෙනවා. ඒ වගේම අපි පාස්සන්නේ ඔක්සිජන් වලින්, ඇස්ටිලින් සහ ඔක්සිජන් වලින්. එතකොට මේක ඔක්සයිඩ් වීමේ හැකියාව වැඩි. ඒ කියන්නේ තහඩුව බාල වීමක් මේකේ අනිවාර්යෙන් සිද්ධ වෙනවා. ඊළඟට අපිට මේක මේ ඔක්සිජන් එකම පාවිච්චි කරන්න පුළුවන් තහඩු කපන්නත් අපි බලමු කොහොමද තහඩු කපන්නේ කියලා. මේ තහඩු කපන්න පොයින්ට් එක හදාගන්නකොට පොයින්ට් එක හදාගන්නේ මේකේ මේ සුදු පාට අපි පොයින්ට් එක හදාගත්ත දැන් බලන්න. එන ඇති. මේකේ පොයින්ට් එක හදාගෙන දැන් පොයින්ට් එකට අපි ඔක්සිජන් තව ටිකක් වැඩි කරගන්න. ඒකත් මේකේ 아무තු සද්දයකුත් එනවා සෝගාලා. එහෙම ඔක්සිජන් වැඩි කරගෙන තමයි අපි මේක කපන්නේ.
ඕගොල්ලොන්ට බලන්න පුළුවන් මේ කැපිලා ගියපු කෑල්ල. ඒ වගේම අපි කපපු තහඩු කෑල්ල. අපිට මීටත් වඩා ෆිනිෂින් එකකට කපා ගන්න පුළුවන් අවශ්‍ය නම් මේ දෙකට තමයි අපි සාමාන්‍ය ඔක්සිජන් වෙල්ඩින් පාවිච්චි කරන්නේ. අපිට ඔක්සිජන් වෙල්ඩින් එක ඕනම ස්ථානයකට පාවිච්චි කරන්න පුළුවන්. ගිනි නොගන්නා ඕනම ස්ථානයකට පාවිච්චි කරන්න පුළුවන්. පෙට්‍රල් හෝ ඩීසල් ටැංකියක් ආශ්‍රිතව අපිට මේ ලාම්පුව පාවිච්චි කිරීමේ හැකියාව. ඒ වගේම අපිට මේ ඔක්සිජන් ලාම්පුව පාවිච්චි කරන්න පුළුවන් යකඩ, තඹ, පිත්තල, ඇලුමිනියම් ඕනම ලෝහයක් පෑසීමේ හැකියාව මේකට තියෙනවා. ඒකට වෙනත් ඉවරලා ෆිලින් රොඩ් තියෙනවා. ඇලුමිනියම් මෙහෙම පාස්සන්න වෙනම ෆිලින් රොඩ් තියෙනවා. සුදු යකඩ පාස්සන්න හැකියාවක් නැහැ මේකට. අනිත් ඕනම ලෝහයක් පෑසීමේ මම විශ්වාස කරනවා දැන්ට ඕගොල්ලෝ ඔක්සිජන් ලාම්පුවෙන් ටින්කර් කරන්න, වෙල්ඩින් කරගන්නේ, කපාගන්නේ කොහොමද කියලා ඉවරලා මූලික අවබෝධයක් ගන්න ඇති කියලා. ඊළඟ දවසේ මම ඕගොල්ලන්ට අරන් එනවා මිග් වෙල්ඩින් ප්ලාන්ට් එකෙන් කොහොමද ලෝහයක් පාස ගන්න එක මොන අවස්ථාවකටද පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඒ වගේම තවත් එපිසෝඩ් එකකින් ටික් එක ගැනත් කියලා දෙන්න. එහෙනම් අදට මං ගිහින් ඉන්න. ඕගොල්ලන්ට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ජය වේවා.